ඒ අඩෝ මේ අඩෝ අඩෝ අඩෝ. මේ දඩම පැන පැන ඇයි බං මේ පැනල් දාගෙන ඇවිල්ලා මේ පුක දෙන්න එන්නේ? උඹලා දෙමව්පියන්ටත් බරක් බං. අයියෝ. අනේ මල්ලි මුන්ට අනේ මේ හුත්ත මේ ගහලා ඇවිල්ලා ටී මං පෙන්නේ. අයියෝ බෑ බං මොකුත් කරන්න බෑ. අනේ අම්මේ. උන් ගිල්ඩ් එකක් හදාගෙන උන් කරගෙන ගිය දෙන් බං. උන් කැමති නමක් දාගෙන TDM නම දාන්න එපා. TDM නම හුම්ම මචං මැරලා ගිය දෙන්. මාත් ලබන අවුරුද්දේ මචං කැපෙනවනේ. මාත් ලබන අවුරුද්දේ කැපෙනවා සු. අයියෝ. අනේ මුන් නම් ඇත්තටම ගොන් ලොල්ලෝ බං මේ අපි තියාගෙන ෆෝම් කරපු මේ ගොන් ලොල්ලෝ බං සිරාවට. මැච් බං මැච් මේක් කරලා නම් එන්න එපා බං පුම්ක දෙන්න බොරුවට. අප්පිරියයි බං සිරාවට. ලයිව් එක ලයිව් ස්ට්‍රීම් එකක් කරන්නේ මචං පට්ට එෆර්ට් එකක් දාලා හරිද? උඹ වගේ ගෝතේට්ට එකක් තේරෙන්නේ නෑ. ඉතින් මේ ලයිව් හන්ට් කරන්න මචං එන්න එපා. බොරුවට නෝන්ඩිනේ බං. ඈ මෙලෝ රහක් නෑනේ සිරාවට. උඹට ඉතින් මචං ජීවිතේ ජය ගන්න වෙන්නෙත් කාගේ හරි ලයිව් එකක් බලලා තමයි ඉතින්. Got a gun. ඒ සපෝට් එකක් ඕනේ ඔයි සපෝට් එකක් ඕනේ. එල වාසි. තව ඉන්නවා තව ඉන්නවා තව ඉන්නවා. පිටිපස්සෙන් එනවද කොහෙද? Resources here. වාසි බා ඒ. Thanks. Still on cooldown. ඉවරයි මාගනි මාගනි මා ඉවරයි ඉවරයි. ස්කොඩ් එක. Looks like they're fleeing snuffed out. වාසි ඔය. ඒ ලොලු ස්කොඩ් එකද බං වයිප් වුනේ? එහෙම නම් දන්නේ නෑ පුතේ. තව ඉන්නවා. බලන්න බලන්න සඳු ඈ කොහෙද බං? මම මේ ගියාම ගමන්. ආ මාක් සඳු මාක් සඳු මාක්. ඒ අඩෝ මේ අඩෝ අඩෝ අඩෝ. මේ දඩම පැන පැන ඇයි බං මේ පැනල් දාගෙන ඇවිල්ලා මේ පුක දෙන්න එන්නේ? උඹලා දෙමව්පියන්ටත් බරක් බං සිරාවට. අප්පිරියයි බං. එයා තමා මගේ වාහනේ ජරා කරලා අදත් මං ගැහුවේ. අයියෝ. අඩෝ ඊයේ මචං අපිට ගහන්න ස්කොඩ් දෙකක් ඇවිල්ලානේ බලද්දි. උඹලගේ ප්‍රශ්න තියෙනවා නම් උඹලගේ ප්‍රශ්න තියෙනවා නම් මල්ලි මේ ලයිව් වලට ඇවිල්ලා දෙන්න එන්න එපා. අනේ මචං ඉසුරු උඹ අනිත් එක. උඹත් පලයන් උඹත් බෑන් කරලා දානවා. උත්ත වද දෙනවා බං මුන් ඔක්කොම වාතයක් බං සිරාවට. මකොල. පෞද්ගලික ප්‍රශ්න පෞද්ගලිකව විසඳ ගනින්. මගුල මේ ලයිව් බලාගෙන මට ගහන්න එන්න මගුල් නටන්න ලෑස්ති වෙන්න එපා. හසා ඔන්න කිව්වා උඹ WhatsApp message දාලා තිබ්බින්ද කිව්වේ කොල්ලෝ ඈ. බොරුවට දෙන්න එන්න එපා. ලැබෙන දෙයක් නෑනේ. උඹට ඩීමන් එක්ක හරි කාත් එක්ක හරි මේ අරුත් ඒස් එක්ක හරි කාත් එක්ක ප්‍රශ්නයක් තියෙනවා නම් ඌත් ඒ විසඳ ගනින් වෙන වෙලාවක. ලයිව් එක ලයිව් හන්ට් නම් කරන්න එන්න එපා. අප්පිරියයි බං. ලයිව් මම ගේම් එකට එන්නෙත් බං මේ ලයිව් ටයිම් එකට විතරයි බං. උඹලා දැකලා තියෙනවා මං ඔන්ලයින් ඉන්නව නෑනේ. මම ලයිව් ටයිම් එකට විතරයි මචං මං ගේම් එකටත් එන්නේ. ඒකත් අප්පිරියා කරන්න එපා. සිරාවටම. ආසාවෙන් ගේම් එකක් ගහන්න එන්න එපා මේ මොකද මේ මට මේකෙන් ලැබෙන ලබ්බක් නෑ. ආතල් එකට මේ Go for the arsenal. අයියෝ. උඹ අරූට ගහන්න කියලා. බලපන් කවුද කියලා? කවුද මට කියන්නේ? ඔව්. නෑ බෑ එතන ස්කොඩ් එකක් ඉන්න. මේ තව ස්කොඩ් එකක් මචං ඈ. මේ තව ස්කොඩ් එකක්. උන් මැච් ගානක සෙට් වුණා. උන් ටීම් අප් වෙනවා. වෙන මැච් වල. අඩෝ ටීම් අප් වෙන්නවත් එන්න එපා බං ලයිව් මැච් මේක් කරලා බං එපා වෙනවා සිරාවට. වරසෙල්ල කතර යන් යන්න වෙනවා නම් නා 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 අතපන නැත්තම් යන්න ඕන මරදන් කඩවල. අනේ මේ උඹලා යමන් මරදන් කඩවල.. මුන් නම් අප්පිරිය මුන් තමයි වලි ගේන්නේ බං. වෙන කවුරුත් නෙමෙයි. චිරාත්. ඒ මං මම නෙමෙයි ඈ. ඇයි මේ සැරේ අලුතෙන් මොකද්ද උනේ? එච්චරයි තාම නෑ. අපේ තාත්තා කියලා තියෙන්නේ පුතේ ගැහුවොත් ගහපන් කියලා. Double kill. අනේ මේ කයිවාරු ගහන්න නැතුව ගහපන්. පුයි එකක් ගහපන්, පුයි එකක් ගහගන්න බෑ කයිවාරුව නම් තියෙනවා. ඉතින් පැනල් ඔන් කරලා තමයි ගහන්න වෙන්නේ. අයියෝ. අනේ මල්ලි මුන්ට අනේ මේ හුත්ත මේ ගහලා ඇවිල්ලා ටී මං පෙන්නනවා බං මෙලෝ රහක් නෑ බං සිරාව. මැරියා මැරියා මැරියා. අඩෝ සිරාවට මං ලයිව් එක මම ලයිව් එකේ ප්ලේ කරන්න එපා පොඩි ටයිම් එකයි. ඒක අප්පිරියා කරන්න එපා. හරිද? හැමෝටම කියන්නේ. හරි හරි මම හීල් වුණා. මොකද බං අපි ගේම් එකක් ගහන්නේ මනස රිලැක්ස් කරගන්න. චැට් එකේ කොල්ලන්ටත් කියන්න තියෙන්නේ මචං. අඩෝ 23k වුණා thank you ආදරෙයි. චැට් එකේ කොල්ලන්ටත් කියන්න තියෙන්නේ අපි මනස රිලැක්ස් කරගන්න ආතල් එකේ ගහන්න එපා. කාගේවත් බං ස්ට්‍රෙස් කාටත් ස්ට්‍රෙස් එකක් දෙන පුද්ගලෙක් වෙන්න එපා. අවුල බං එතකොට. අපි සෙල්ල කතර. Wow, full teams back from the ashes. මේ බලපංකෝ අර එනවා ලස්සනට අර ගන් එකත් අතේ තියාගෙන මේ බලපංකෝ. අනේ අම්මේ මේ බලපං ගන් එකත් අතේ තියාගෙන ලස්සනට එනවා. අනේ මන් දවම් මුන්නා. යමයි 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 ගිහිල්ලා හීලක් දාලා වරෙන් මෙතන ගහමු. මට මේ පින් එක නෑ බං මෙලෝ මගුලක් කරගන්න බෑ පින් එක නැතුව අප්පිරියයි බං සිරාවට. එලකිරි ඉක්මනට අල්ලපන් මල්ලි. ඉක්මනට ඉක්මනට අල්ලපන්. අර ඌට සපෝට් එකක් දෙන්න ඉක්මනට අල්ලපන්. ඌටත් අල්ලපන්. ඌවත් අල්ලපන් ඌවත් අල්ලපන්. සදු අයියේ මගේ අයියාගේ ඇකවුන්ට් එක උස්සලා මට ඒක අරගෙන දෙන්න බැරිද? ඒ වැඩ මුකුත් කරන්නේ නෑ සුද්දා. ඒ වැඩ දන්නේ නෑ බං. ඒ වගේ උන්ට හරියන්නේ නෑ සඳු අයියේ කියලා දාන. තව එකෙක්ට මචං කරදරයක් වෙන තව එකෙක්ව වට්ටන්න තව එකෙක්ට කරදරයක් වෙන ඈ ඔය වගේ මානසික ලෙඩ්ඩු ඉතින් මචං. Head there. ඒක ඉතින් කියලා තේරුවක් නෑ. ඒක මචං කාලය විසින් ඒවා හම්බෙයි. අර මං උඹලාට චැට් එකේ ඉන්න කොල්ලන්ට කියන්නේ මචං තව කාටත් කරදරයක් වෙන වැඩ කිසිම වැඩක් කරන්න එපා වචනකින්වත් බං. අවංකයෙන්ම කියන්නේ. ආතල් එකේ ඉඳපන් ගේම් එකක් ගහලා චිල් එකේ අපි කොල්ලෝනේ බං. චිල් එකේ ඉමු කොල්ලෝනේ අපි. බලාගෙන ඉන්න කොල්ලෝ කොල්ලෝ සෙට් එකම ෂෙයා පාරක් දාමු. කට්ටියම ලයිව් එකට ලයික් එකක් දාමු ගයිස්. ඩීමන් උඹට ගහන්න ආවේ. අම්මෝ. Help me! ඇයි බං මේ හොයාගෙන Go for the arsenal. මානසික ලෙඩ්ඩු දැකලා නැත්තම් මෙන්න බලා ගන්න ගයිස් ආ. ඈ බඩ පින් එක තිබ්බනම් කෙලවනවා. පින් එක නෑනේ බං අප්පිරියයි. නෑ නෑ ෂේප් උඹ එන්න බං. උඹට ගැහුණා. ඉවරයිද ඔතන බං? 20. ඔව්. මේ චැට් එකේ කට්ටියගෙත් පින් එක යනවද ගයිස්? ඩගිස් එකේ මැසේජ් දාන්න බෑනේ. මොකද්ද අවුල? බලන් එනෙමි මල්ලි. නෑ බං. ඌට ගහනවා ඇවිල්ලා තියෙන්නේ. ඒ බෝල් පිටිපස්සේ. අයියෝ බං බෑ මුකුත් කරන්න බෑ බං. දෙන්නෙක් හිටියා බං එකෙක්ට ගැහුවා. මං හිතන්නේ හෙල්ත් එක අඩ උගේ ෆුල් හෙල්ත් කිය බං උගේ. Help me! අඩ උගේ ෆුල් හෙල්ත් බං. ඒ වාහන අරන් ගිහලා ඊළඟ දාපන්. අඩ පින් එක නෑ මේ උඹලගේ පින් එක කොහමද ගයිස්? ඔයාලගේ පින් එක කොහමද? ඔයාලගේ පින් එකේ අවුලක් තියෙනවද? කමෙන්ට් එකක් දාන්න බං. මේ මගේ නම් පොඩ්ඩක් අවුලක් ඇති බං සර්වර් එකේ. අර වහිනවත් එක්ක උඹලට කොහමද දන්නේ? අපිට නම් පොඩ්ඩක් පින් එක යනවා. නෑ නෑ ගේම් එකේ අවුලක් තියෙන්නේ බං. ගේම් එකේ අවුලක් තියෙන්නේ. මේ චැට් එකේ කට්ටිය ඔක්කොම කමෙන්ට් එකක් දාන්න බං. මේ මොකක් හරි ලොකු අවුලක් තියෙනවා බං. මගේ මෙහෙම පින් යන්නේ නෑ බං. මල්ලි වරෙන් තුන් දෙනා එකට සෙට් වෙමු සුද්දා. Wow! Full teams back from the peak වලට වරෙන් පැංචෝ. හරි හරි යා. මම දැන් ඩ්‍රොප් එක ගන්නවා 20. පීක් වලට අරන් ගෝ. බහින්න එපා. අම්මට බේ මෙතන දෙන්නෙක් ඉන්නවා කියපන්කෝ. වාහනයක් අරගෙන ආවා කියපන්කෝ හරි. අම්මට මුන් මේ බා. අනේ හුයියෝ. රිමෝට් දානවා උඹට? නෑ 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 නෑ. You feel the heat? The arena's getting crazy. අනේ බං. අයියෝ. මානසික ලෙඩ්ඩු ටිකක් බං මේ මානසික ලෙඩ්ඩු ටිකක්. You feel the heat? The arena's squad getting දෙයක් තමයි crazy. බං. ස්කොඩ් දෙයක්. අනේ අම්මේ. බහින්න තැනක් නෑ බං. ඔව් බං කැත සීන් එක. කට්ටිය බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු මචං ඈ. හැලෝ මගේ රත්තරන් යාළුවනේ මොකද වෙන්නේ වන් මෑන් ෂෝ සුද්දා. මේ උඹ වරෙන් ගෝ ඩීමන් මේ පැත්තට තුන් දෙනා එකට සෙට් වෙලා සෙල්ලම් කරමු. ඒ උඹ ළඟ මාක් උඹ ළඟ මාක් ඔයි. විශි. මම එන ගමන් කීයක් ඉන්නවද? දන්නේ නෑ බං මට තාම පෙන්නුවේ නෑ. උඹට තාම පෙන්නුවේ නෑ කියන්නේ. මං දැක්කේ නෑ. ආ ඔව් උඹට ගහන්න. කොහෙන්ද බං ඒ ගැහුවේ? මේ උඹ ළඟ ටැග් වුණා බං. සඳුවා මෙහෙට පැත්තට වරෙන්කෝ බං. ඔය ෂේප් එකේ මේ පැත්තට වරෙන්කෝ. මං මෙහෙට ආවා බං. මං සර්කල් පැත්තට ආවා. දැන් ඩ්‍රොප් එකේ මොනවද තියෙන්නේ කියලා බලන්න ආවේ. ඩ්‍රොප් එකේ ඇති හුයියක් නෑ බං. Skill on cooldown. මට ගහන්න ගන්න ගන්න නෑ බං. ඩීමන් උඹලා වාහනයක නෙමෙයි ඩීමන් ඉන්නේ. වාහනයක වාහනයක තමයි උන්. අන්න සිප් ලයින් එකෙන් බැහැලා බිමට පල්ලෙහාට ආවා මල්ලි. විෂි ආවා. හරි හරි දැක්ක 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 දැක්ක. ඔන්න එන ඔයි. මේ වාහනයක් අරගෙන ඩීමන් උඹ දෙන්නේ. ඔව්. ඒ මෙතන මේ හරි එකෙක් ඉන්න ඕන ඩීමන් නේ. ඔව් ඩීමන් උඹ මාක්. සඳු මාක්. ඒ මාගනි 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 ගාපන් ඔකට ගාපන් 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 එල එල ගාපන් ඔකට ගාපන්. Thanks. හරි උඹ මුට එකයි සඳු සඳු මුට එකයි. බෑ බං ඌට ගහන්න බෑ. මං විතරද බයින්නේ? ඔව් බං. උඹ කොහොම හරි ඉල්ලුණා මට ඉල් වෙන්න හම්බුන්නේ නෑ. ඒ උඹට ගහන්නේ සඳු උඹට ගහන්නේ. අයියෝ බෑ බං මොකුත් කරන්න බෑ. අනේ අම්මේ. දාපන් මැච් එක කොහොමද දාපන් ඔයි. රෙඩි දාලා මැච් එක දාපන්. ටරඩන් මේ මගේ පින් එක තියෙයිද බං? පින් එක නැති වෙයිද බං? මට ඒකයි සීන්. මේ සඳු අයියේ ඇකවුන්ට් එක කනෙක්ෂන් මොකක් හරි බග් වෙලා ඇත්තේ. මේ ඔහොම ඉඳපන් චුට්ටක්. ඇකවුන්ට් එක මාරු කරලා ගහලා බලමු ඇත්තට කිව්වොත් වගේ. තප්පරයක් තියන්. ටරඩන් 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 ටරඩන්. මේ කවුරු හරි එකෙක් ඉන්නවා නම් ගනින් ප්ලේ කරන්න. කවුරුත් එකෙක් නැද්ද බං? ඇහෙන්නේ නැද්ද? හෙලෝ හෙලෝ. ඇහෙන්නේ නැද්ද? හැලෝ සදුවේ. ඔව්. ඇහෙනවනේ? ඇහෙනවා ඇහෙනවා. ඔයාටත් පැනල් ලොල්ලෝ ලොකු වුණා නේ ඔක්කොටම වඩා. අඩේ පැනල් ලොල්ලෝ නෙමේ බං මං වලි වලට කැමති නෑ බං. මං මොන වලියකටවත් කැමති නෑ බං. මට අප්පිරියයි. උඹ අරූ බයිද්දි එහෙමයි. බං අරූට කිව්වෙත් එච්චරයි උඹට කියන්නෙත් එච්චරයි. හරි නෑ නෑ නෑ. උඹලා දෙන්න ඔයාගේ යාළුවා ඌත් ඔයාගේ යාළුවා අපිත් නෑ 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 නෑ. එහෙ හරි අහපන්කෝ. එහෙම කිසිම දෙයක් මට කවුරු හරි අරගන්න ඕන නම් බං උඹලා අරගනින්න. මගේ ඒක හරි. මාව කිසි දෙයකට ගාව ගන්න එපා බං. එපා වෙනවා ඔයාව ගාව ගත්තේ නෑ. මම ඇවිල්ලා ඇහුවේ අරූ නැද්ද කියලා. හරිද? මොකද ඌ කියලා තියෙනවා මේ අපි ලයිව් අපේ ලයිව් වල මේ උන් ගහද්දි අපි අඩනවලු. හරිද? ඒකයි එහෙම ඇහුවේ. අනේ එපා වෙනවා බං. මං උඹට නෙමෙයි ගොඩක්ම බැන්නේ. මං අර යකාට බැන්නේ බං. අරූ මට WhatsApp message දාලා තිබ්බා. හරිද? ඌ මට WhatsApp message දාලා තිබ්බා ඩීමන් එක්කලු වලිය තින්නේ. මම ඌට තමයි ගොඩක්ම කිව්වේ. ඒ අස්සේ ඒ වලිය යද්දි උඹ ඇවිල්ලා අර වගේ කමෙන්ට් එකක් දානවා. ජුවල් නැගලා ඉද්දි. ඒකෙන් ඔය මොකුන් මට වැඩක් නෑ. හරිද? ඔයාට ඔච්චර උන්ගේ ප්‍රූෆ් දීලා තියෙද්දි ඇයි උන්ව තාම තියන් ඉන්නේ? ඉතින් එහෙම මෙහෙමයි ඉතින්. උඹ ඒස්ගේ ප්‍රූෆ් එකක් මල්ලි මට දීලා නෑනේ බා. උඹ ඒස්ගේ මොකක් හරි තියෙනවා නම් මට දාපන්. මාත් ඒ ප්ලේ කරන මෙහෙමයි. නෑ නෑ ඒස් ගැන නෙමෙයි කියන්නේ. ඒස් ගැන නෙමෙයි කියන්නේ. ඉතින් මෙහෙමයි මම ගිල්ඩ් එකේ බං උඹ දන්නවනේ ගිල්ඩ් එක බලන්නෙත් නෑ මං ප්ලේ කරන්න එන්නෙත් ලයිව් ටයිම් එකට ගිල්ඩ් එකේ ඉන්නේ මොක්කුද කියලා මං දන්නෙත් නෑ මට අනිත් උන්ගෙන් වැඩක් නෑ. මාත් ඒ ප්ලේ කරන හතර දෙනා ඉන්නවනේ. ඒ හතර දෙනාගේ ප්‍රූෆ් එකක් දීපන් මට. මං කෙලින්ම මචං මං ආයෙ ඉතින් අමතලම අයින් කරනවා. මාත් ඒ ප්ලේ කරනවා. හරිද? මාත් ඒ ප්ලේ කරන උඹලා සෙට් එකේ ඉන්නවනේ. ගිල්ඩ් එකේ අරුන් ගිල්ඩ් එකේ මෙම්බර්ස්ලා විදියට ඉන්නවනේ. අර අඩේ මම ගිල්ඩ් එකක් බලන්නේ නෑ මල්ලි. මං ගානේ. මං ගිල්ඩ් එකක් බලන්නේ නෑ බං. ගිල්ඩ් එකත් කොහොමද ඩිස්බෑන්ඩ් කරනවා. ගිල්ඩ් එකත් අයින් කරනවා බං. ගිල්ඩ් එකත් කොහොමද මේ උඹට මං ස්ක්‍රීන්ෂොට් එකක් දාන්නම් බලපන්කෝ. නූබා මැසේජ් එකක් දාලා තියෙනවා ගිල්ඩ් එක කරමුද කියලා. මම මැසේජ් රිප්ලයි කරලා තියෙනවා ඩිස්බෑන්ඩ් කරමු කියලා ගිල්ඩ් එක බං. ගිල්ඩ් එක කරන්නේ නෑ බං. ඔව්. පට්ට ස්ට්‍රෙස් බං එපා වෙනවා. ඒ වගේ වැඩක් නෑ. නිකන් අරක නිකන් එහෙන චාටර් බං. දැන් ආපන්කෝ දැන් උඹටත් ඒස් එක්ක තියෙන වලිය ඉතින් අනිත් උන් එක්ක මොකද්ද දැන් ඒස් එක්ක වලියක් තියෙනවා හරි. ඉතින් මට ඌත් එක්කත් වලියක් නෑ. හරිද? අහපන්කෝ එදා ඔබේ ඇකවුන්ට් එකෙන් ගහද්දි ඔය ගිල්ඩ් එකේ උන් තමයි ලයිව් එක බලන් ආවේ. හරිද? කවුද එදා ලයිව් හිටියේ? ඇල්වින්. ඔන්න ඇල්වින් අරන් ගහන්න. නෑ නෑ මං අහන්නේ ඊට පස්සේ මොකද්ද ඔය වලිය බං ඕක ඉවර කරලා දාපන් බං එපා වෙනවා බං සිරා. හරි. වලිය තමා ඔය TDM එකෙන් එකෙක් ඉන්නවා මේ මොකද ඒම් බොට් කාරයෙක් දාන් ආවා. හරිද? ලයිව් එක බලාගෙන. ඇවිල්ලා ගහලා කියනවා මේ ඊට පස්සේ මං දැම්මා ගිල්ඩ් එකේ පුදුම පුකේ අමාරුවක් තියෙන උන් තමයි මේකෙත් ඉන්නේ කියලා. හරිද? උඹේ ඇකවුන්ට් එකෙන් නේ ගහන්නේ. නැත්තම් මං දාන්නෙත් නෑ මට වැඩකුත් නෑ. ඔව් ඔව් මං ඒ ටික දැක්කා බං මං ඒ ටික දැක්කා මේ ලයිව් එක ඉවරලා කතා කරමු. උඹට නැත්තම් එපා වෙනවා බං. ලයිව් එක ඉවරලා කතා කරමු මොකක් ඔතන ඉවර කරලා දාන්න. මොකද මට නම් වැඩක් නෑ. ඔව් ලයිව් එක ඉවරලා කතා කරමු ලයිව්. චාටර් බං. ලයිව් එක ඉවරලා කතා කරමු. උඹ ප්ලේ කරනවා මොකද කරන්නේ? නෑ බං ඉතින් ඔතනින් එහාට ඉතින් තියෙන දේ කිව්වේ වැඩක් නෑ. මොකෝ ලයිව් එක ප්ලේ කරනවද? ඉන්නවද කට්ටිය හිටියද? මං එන අරුන්ට ඉන්න. ආ එල කිරි සෙට් වෙමු. අරුවම ගන්නවා. බයි බයි අපි එල එල බයි බයි. අනේ මන්ද එපා වෙනවා බං උඹලා වලි දාගන්න එපා බං අප්පිරියයි පේනවනේ බං සිරාවටම බං. උඹටත් කියන්නේ ඩීමන් උඹත් ඔය අහක වෙන නයි ඔය දාගෙන ඔය දැන් ඔය ලයිව් බලාගෙන විසි ගහන්න එන්නේ මගේ වලියක් නෙමෙයි බං. මේ මුගේ වලියක්. මේ මුගේ වලියක් මට මැසේජ් උත් දැම්ම බං ඕ. රෙද්ද මාත් එක්ක ඇරියස් යන්නේ. උඹලා වලි දාගන්න එපා බං සිරාවට එපා වෙනවා ලයිව් එක. නෑ නෑ. ඉතින් උන් බයිනවා TDM එකට ගිහිල්ලා ගගා. අනේ මේ උඹලා TDM එකෙන් පලයන් TDM එක ඩිස්බෑන්ඩ් කරනවා සිරාවටම. එපා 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 මේ. එපා එපා අනේ මේ හුත්ත උඹලා නඩු දාගන්නවා ගිල්ඩ් එක කඩලා දානවා ඔක්කොම කික් කරලා දානවා ඉඳපන්කෝ. මේ TDM guild එකක් තියෙන හින්දා තමයි බං සිරාවට. අනිත් උන්ගේ නඩු කන්න ඕනේ මං උඹලා ගිල්ඩ් එකක් හදාගෙන TDM නමවත් ගාව ගන්න එපා. TDM නමක්වත් ගාව ගන්න නැතුව උඹලා ගිල්ඩ් එකක් හදාගෙන. අඩෝ ඉස්සර TDM එකේ හිටියේ බං පට්ට කොල්ලෝ බං. පලයන් පක්කෝ. අප්පිරිය බං සිරාවට අවංකයෙන් කියපන් මං අඩෝ මම ලයිව් එකේ ප්ලේ කරන්න එපා. ලයිව් එකේ ප්ලේ කරන්න දවසටම එන්නේ පැය දෙකයි. හරිද බං? මුං දාගන්න වලි බං මං කොහෙවත් ඉන්න මේ මම බැනුම් අහන්න ඕනේ බං අප්පිරියයි. මේ හුත්ත මට රික්වෙස්ට් දාන්න එපා. චැට් එකේ උන් දාපන් මං බොරුද කියන්නේ ඇත්තද කියන්නේ කියලා උඹලා දාපන්කෝ. මේ TDM කියන ගිල්ඩ් එකක් හින්දා තමයි බං බොරුවට මං මේ මොනවාද මේ බොරුවට චාටර් කන්නේ බං. උන් ගිල්ඩ් එකක් හදාගෙන උන් කරගෙන ගිය දෙන් බං. උන් කැමති නමක් දාගෙන TDM නම දාන්න එපා. TDM නම හුම්ම මචං මැරලා ගිය දෙන්. මාත් ලබන අවුරුද්දේ මචං කැපෙනවනේ. මාත් ලබන අවුරුද්දේ කැපෙනවා සුද්දා. අඩේ බොරුවට බැනුම් අහන්න බෑනේ බං. දැන් මේ මං මාස දැන් මාස 3-4ක් මචං මං කුණු හarpයක්වත් කියන්නේ නැතුව කුණු හarpයක් කියවුණත් නෝමල් කුණු හarpයක් කොල්ලන්ට බයින් නැතුව ලයිව් එක කරන්න ආතල් එකේ පටන් අරගෙන වැඩි දවසක් නෑ. දැන් මාස 3ක් විතර හරිද? අර කට්ටිය දන්නවනේ මේ මම වෙනස් වෙලා මගේ අඩුපාඩු හදාගෙන මම ලයිව් එක කරන්න පටන් අරගෙන මචං මේ දැන් මාස 3ක් 4ක් විතර. අනේ කට්ටිය වැරදියට හිතන්න එපා බං. මේ ගිල්ල එකේ ඉඳ බං බොරුවට බැනුම් අහනවා, වලිපත් වෙනවා, බොරුවට නෝන්ඩි වෙනවා. නෝන්ඩි වෙන එකේ සීමාවක් තියෙනවා බං. ඇතිනේ බං. ආයේ TDM කියලා ගිල්ල එකකුත් නෑ. මොකුත් නෑ මචං. හරිද? ආයේ ප්ලේ කරන උන් හතරත් මචං වෙනස් කරලා ලයිව් එකෙන් හතරක් අරගෙන ප්ලේ කරනවා. බං ඉවරයිනේ බං. ලයිව් එකෙන් හතරක් අරගෙන මචං ප්ලේ කරනවා. කේස් බේස් ඔක්කොම ඉවරයි. අනේ හුත්ත රික්වෙස්ට් දාන්න එපා මට. මේ අපි අඩෝ අපි හැමදාම බොයිස් මේ ලයිව් එකෙන් හතරක් දැන් කොහොමත් බං සතියට දවසක් දෙකක් ප්ලේ කරමු මචං. සතියට දවසක් දෙකක් ප්ලේ කරමු. දවසක් දෙකක් ප්ලේ කරලා මචං අපි PC games ගහමු. ඉවරයි, හොරර් ගේම්ස් එහෙම ගහමු මචං. ලයිව් එකෙන් හතරක් අරගෙන ප්ලේ කරමුද ගයිස් හැමදාම ඩේලි. මුන් එක්ක බෑ, මුන්ගේ ප්‍රශ්න විතරයි බං අප්පිරියයි. ඒ විෂය කතා නැද්ද හැලෝ? මුන් නෑ, මුන් වාහන වලින් එනවා බං හොයාගෙන. කවුද බං වාහන වලින් එන්නේ හොයාගෙන? වාහන වලින් එනවද බං හොයාගෙන? ඔව් බං. අඩෝ සිරාට වයි බං. අයියෝ. අනේ මුන් නම් ඇත්තටම ගොන් ලොල්ලෝ බං, මේ අපි තියාගෙන ෆෝම් කරපු මේ ගොන් ලොල්ලෝ බං සිරාවට. අප්පිරියයි බං. අපේ මුන් ඇඟේ දාගත්තම ඕක තමයි වෙන්නේ. බොයිස් අත්දැකීමෙන් කියන්නේ. අත්දැකීමෙන් කියන්නේ. අත්දැකීමෙන් කියන්නේ.